සති දෙකක බ්‍රේක් එකකින් පස්සේ අපි ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන එක පොකුරට වාහන හයක්. මුලින්ම අපි ඔයගොල්ලන්ට දෙන්නේ Daihatsu Tanto L grade 2024 වාහනයක්. මේකේ මයිලේජ් එක කිලෝමීටර් 2800යි. මේකේ ඔක්ෂන් ග්‍රේඩ් එක R. මේකේ එස්ටිමේටඩ් ප්‍රයිස් එක රුපියල් ලක්ෂ හැටඅටයි. දෙවැනි වාහනේ තමයි Mirai LSA3 2023 වාහනයක්. මේකේ කිලෝමීටර් නවදහක් තමයි දුවලා තියෙන්නේ. මේක ඔයාගේ අතට දෙන එස්ටිමේටඩ් ප්‍රයිස් එක රුපියල් ලක්ෂ හැටඅටයි. ලිස්ට් එකේ ඊළඟට තියෙන්නේ කවුරුත් පිස්සුවෙන් වගේ හොයන Wagon R FX Safety 2022 වාහනයක්. මේක දුවලා තියෙන්නේ කිලෝමීටර් නවදහයි. ඔයාගේ අතට දෙන්න එස්ටිමේටඩ් ප්‍රයිස් එක රුපියල් ලක්ෂ හැත්තහයයි. මේ ඊළඟ වාහන තුන ගෙනල්ලා තියෙන්නේ Nissan ලවර්ස්ලට. මේ වාහනේ Nissan Roox Highway Star Pro Pilot X grade එක. වාහනේ අවුරුද්ද 2023. දුවලා තියෙන්නේ කිලෝමීටර් හත්දහයි. ඔයාගේ අතට දෙන්න එස්ටිමේටඩ් ප්‍රයිස් එක රුපියල් ලක්ෂ අසූපහයි. කියුට් Nissan එකක් හොයන ඔයාට තමයි මේ වාහනේ. මේක Nissan Dayz X Hybrid 2025 brand new වාහනයක්. ඔයාගේ අතට දෙන එස්ටිමේටඩ් කොස්ට් එක රුපියල් ලක්ෂ අසූපහයි. අන්තිම වාහනේ තමයි Nissan Roox Highway Star Pro Pilot G Turbo 2025 brand new වාහනයක්. මේක ඔයාගේ අතට දෙන්න එස්ටිමේටඩ් ප්‍රයිස් එක රුපියල් ලක්ෂ එකසිය පහයි. මේ හැම වාහනයක්ම අපි ජපානයෙන් බයි කරලා ලංකාවට එන්න නියමිත වාහන. මේ හැම වාහනයක් ගැනම වැඩිදුර විස්තර අපි අප්ඩේට් කරලා තියෙනවා අපේ WhatsApp channel එකේ. මේ WhatsApp number එකෙන් හරි bio එකේ තියෙන link එකෙන් හරි අපේ WhatsApp channel එකට join වෙලා ඔයාගේ වාහනේත් අදම රිසර්ව් කරගන්න.